මම අද කජු මාළුවක් හදන්න තමයි යන්නේ. මේ තමයි මම ගත්ත කජු ටික. අපි මෙන්න මෙහෙම පෑන් එක ලිපේ තියලා මෙහෙම දාගන්න ඕනේ. ඒ වෙලාවේ තෙල් ටිකක් දාගෙන කර වෙනකල් තියන්න ඕනේ. තෙල් ටික කර වෙන්න විනාඩි 5ක් විතර තියලා කජු ටික දාගන්න ඕනේ. හොඳට බැදෙන්න විනාඩි 5ක් විතර නෙමෙයි, විනාඩි 10ක් විතර තියන්න ඕනේ. ආයි අපි බලමු බැදගත්තට පස්සේ අයියෝ කර වෙලා. තුන් දෙනෙක්ම කර වෙලා. කළුම කළු පාටයි. එක්කෙනයි මේ රන්වන් පාටට ඉන්නේ. එයත් චුට්ටක් කළු වෙලා. මේ වෙත් හොඳයි නේ. අපි කාලා බලමු. හරිම රහයි. ඔයාලත් කාලා බලන්න, හදන්න, try කරන්න. ගොඩක් රසයි ඉතින්. සුපයි. බයි. මේ කළ වෙච්ච ඒවා ටික ඉතින් අපරාධේ. මේ වගේ කෑම හදන්න කර වෙන්න ඔයාලා දෙන්න එපා. බයි. බයි..